साधु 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 अति उत्तम श्री सुमन समन्दिव राजोत्तम आनन्द महंस मे उत्तम श्रीपाद पद्मे बारव सिटिन्नाउ महाबल तेजयति सोहाम पलेट पत्त सिटिन्नाउ श्री सुमन समन्दिव राजोत्तम महंसेगे ए इल्लीमगट उन्महंसे किया सिटियाउ अंदमट सैम मोहतकम मे लाक दिनट नोयका कार्य व्यसनिया पेमिनिन्नाउ नोयक अवस्थावन वलदी මේ උතුම් ස්ථානය කරා පැමිණෙනවා මේ අපතිරෝගුරු අවමෑණී සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ ශ්‍රීපාද පත්මිය පිහිටුවා තිබෙන්නා වූ මේ උතුම් පූජනීය වූ වන්දනීය වූ ස්ථානය කරා එනම් 2023 හත්වෙනි මාසේ 21 වෙනි දින පටන් අද දින 2023 7/23 වෙනි දින මේ අද දින मे स्थानी पिरी सज्जहाय नाम पवत्तला तिलोग्रमेनी सम्मा संबुद्ध पियानन वहन से देशित सूत्रयान सज्जहायना करमिं मे स्थानी अधिगुतु सिरूम देवराज बलमंडेटम अवश्यकरन्नावु ए यहपत कालयक निर्माणे क्रीमट हेकियाव लभुना ए सियल्लम इष्ट सिद्ध करे श्री सुमन समन्दिव राजोत्तयन वहन्सेगे इल्लीमकट एवगेम उन्वहंसे किया सिटे उन्वहंसे निरतु निशियाकारो मीतुमु संबुद धर्मतावे आरक्षा करवा गनीमटत मे देशीय सुरक्षित करवा गनीमटत मे धरणी तले निशियाकारव धार्मिष्ट पालन धरण्य निर्माणे करवा गनीमे दी अति उत्तम श्री सुमन समन्दिव राजोत्तयन वहंसे निरंतरव ए यहपत पालकीय को निर्माणे करवा गनीमट गुणधर्म सारधर्म पीर सामजक निर्माण करवागनीमटपेणवा यसेना श्री सुमन समन्दिव राजोत्तयन वहंसी विशेष मे मोहते इन्नकीलागेम आशीर्वाद करील मट कि आसीटी माँ आशीर्वाद पीरसज्जानावकट पेमिनी तव धर्वन्दे दिन समग अभी ये आशीर्वाद पीरसज्जानाव अहवरकर्लतमाई मे सीरदिना धनुवत्करन्न मे इलासीटी मगद अत्र अपीनकोट යම් විදිහකට වර්ෂාපතනීය පහිත වීමින් තිබුණා නමුත් මේ කිසිම බාධාවක් නැතුව මේ මොහොතේදී වර්ෂාව දුර වේලා මේ උදාර කාර්යය අද දින අපිට ඉෂ්ට සිද්ධ කරවාලන්න ඊට පවස්තාව සැකසුණා ඒක තමයි ආශ්චර්ය අනුහස හුඟ දෙනෙක් හිතනවා මා පොඩි වැඩි මට යමක් කළ නොහැකි මා යමක් දන්නේ නැහැ තව විදි වැඩි සුසුකම් තියෙන ඇත්තෝ ඉන්නෝ ඔය වගේ ඇත්තෝ හීනමානී ඉන්න ඇත්තෝ යම් යම් නොඑක් තැන්වල නතර වෙලා ඉන්නවා මම ඒ ඇත්තෝ සියලු දෙනාටම කියනවා मे उतुम पूजनीय स्थान उतुम सम्मा संबुद पियान हंसे पाद स्पर्श करपु पूजनीय भूमिया मे स्थान दिन मे हंडावधिकराने मे सिंह तेज सिंह अनुसिंग मे ले सिंह तेजस भावी वाक्माला प्रकाशकर्मी की आश्रिणे मे तमय सबैव सत्यवादी अनागत नायक ඔයාලට ඒක තීරුම් බේරුම් කරගැනීමේ හැකියාව කොයි විදිහෙන් තියනවද කියන්න මා දන්නේ නැහැ මට ඒක අදාළත් නැහැ හැබැයි ශ්‍රී සුමන සමන්දිව රාජෝත්තයන් වහන්සේ සෑම මොහොතකම කියා සිටිනා වන්දමට පෙන්වා සිටිනා වන්දමටම මේ ස්ථානීය තමයි ඇත්තටම මට යම් විදියකට වේද මහත්මියෙක් සහෝදරයෙක් හමු වෙච්ච තැන ඉඳන්ම තමයි මේ අද දින පිරිසජ්ජහනාව පැවැත්වුවේ වෙනදා අපි පවත්වන තැන නැතුව සත්‍ය පෙන්වම් කරන්න එසේනම් මේ ඉල්ලා සිටින්නේ වෙන කිසි දෙයක් නොවේ මේ සෑම මොහොතකම ඉල්ලා සිටින්නේ මේ නොමග යන මිනිසු सीयुर्दनाम यहापत्न गण एवगेम मिनसुंग रवटमी
කපටිකමින් වංචාවෙන් කටයුතු කරන්නාවු මේ හොර තක්කඩි ක්‍රමවේදයක් යටපත් කරවලා ඒ අත්තංගේ තියෙනා වූ සැබෑ ස්වරූපය ජනතාවට පෙන්වුම් කරවලා සැබෑ වූ පුද්ගලයා වටා ඒක රාශි කරවීමේ වැඩපිළිවෙල ක්‍රියාත්මක වෙන්න. ඒ වගේම මේ යම් ඇත්තන් ඉන්නවා එක එක පුද්ගලයන්ට වහල් ස්වභාවයෙන් වහල්කම් කරමින් මේ කාර්යයන් වලට අකුල් හෙලන්නාවු. මේ සියලු දෙනාටම නිසියාකාරවම පෙන්වුම් කරවා දිය යුතුයි මේ ස්ථානීය තිබෙන්නා වූ අනුවසෙන් බලයෙන් ශක්තියෙන් මේ කරන්නා වූ උදාර කාර්යයන් වල ආශිර්වාදයෙන් උතුම් වූ බුද්ධ රත්නේ ධම්ම රත්නේ සංඝ රත්නේ ත්‍රිවිධ රත්නත්‍රයේ ආශිර්වාදයෙන් අනුවසෙන් බලයෙන් ශක්තියෙන් ශ්‍රී සුමන සමන්දිව රාජෝත්තමයන් වහන්සේ ප්‍රමුඛ සියලුම දේවරාජ බලමණ්ඩේ අනුවසෙන් බලයෙන් ශක්තියෙන් මෙතෙන් පටන් මේ උදාර කාර්යය අවසන් කරන තුරු සියලු දේව ආශිර්වාදයන් රැකවරණයන් ලැබිලා මේ උදාර කාර්යය අවසානයක් දක්වා ගමන් කිරීමට අවශ්‍ය කරන වාතාවරණය වටපිටාව සැකසේවා. ඒ වගේම විශේෂයෙන්ම ඉල්ලා සිටි මතක් කරනවා ජනතාවට කියා සිටිනවා මේ ව්‍යාපාරීකරණයන් තුල දේශපාලනය කරන්නා වූ සියලු දෙනාගේම ඒ සැබෑ වූ ස්වરૂපය හඳුනා ගන්න ඔබ සියලු දෙනාම මීට වඩා බුද්ධිමත් වෙන්න. ඒ වගේම මේ උදාර කාර්යය අවසානයක් දක්වා ගමන් කරන්නා වූ ජන පහුරක් නිර්මාණය වීමට අවශ්‍ය කරන වාතාවරණය වටපිටාව සැකසෙන්න. මේ ස්ථානයන් බුදුපියාණන් වහන්සේගේ ස්පර්ශය ලැබුවා වූ ස්ථානයක්. මෙහි තිබෙනා වූ සත්‍ය සියලු මිනිසුන් හඳුනා ගන්න. ඒ වගේම මේ ඉදිරියේදී පැමිණීම නියමිත නියඟයන් වර්ෂාපතනයන් සුලි කුණාටු ගම් වතුර මේ නොඑක් ආදී මිනිසුන්ට හිතා ගන්න බැරි ලෙඩ රෝග බොහෝමයකින් ජීවිත හානි සිදුවීම නියමිතයි. ඔබලා සීලෙයි පිහිටන්න. මේ ආශිර්වාදාත්මක ගමනක් පැමිණුවේ විශේෂයෙන්ම කියන්නේ ඒකයි අපේ ලක්දෙරණ ඉන්නා වූ මේ උදවියට නිසියාකාරව මේ උතුම් වූ ධර්මතාවය පිළිබඳ අවබෝධයක් නැහැ. වාසියටයි ධර්මයට අනුගත වෙන්නේ. එහෙම කවදාවත් තමන්ට මේ අවශ්‍ය කරන්නා වූ මාවත ඉවර කරවා ගැනීමට හැකි වෙන්නේ නැහැ. එහෙනම් විශේෂයෙන් ඉල්ලා සිටිනවා මේ වකවානුවේදීවත් ප්‍රතිපත්තිය වශයෙන් ප්‍රතිපදාවකට නැඹුරුව ගමන් කරන්න උත්සාහ කරන්න. ධර්මානුධර්ම ප්‍රතිපදාව තුළ ගමන් කිරීම තුළ තමන්ගේ ආත්මය සුවපත් කරගන්න ගමන් අනිකාගේ ආත්මයන් සුවපත් වෙන තැනට කටයුතු කරන්න. ඉවසීම ප්‍රගුණ කරන්න. සදහසිතින් යුතුව පිම්පෙත් කුසල ක්‍රියාවන් තුළ නියැලෙන්න දානමාන ආදී කුසල කර්මවල නියැලෙන්න මේ මොහොතේදී ජීවත් වෙන්න මිනිසුන්ට හරි අපහසුයි. ඒ නිසා අනිකා කෙරෙහි බලලා අනිකාට උදව් උපකාර කරලා අනිකාවත් තමන් ඉන්න තැනට අරගෙන ගමන් කරන්න කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම විශේෂයෙන්ම සියලු දෙවියන්ගෙන් දේව ආශිර්වාදයේ රැකවරණ ඉල්ලා සිටිනවා. මේ සියලු කාර්යයන් වලදී අසරණතාවයට පත්වන්නා වූ මේ පීඩිත ජනයා වෙනුවෙන් මේ යහපත් දේශයේ ගොඩනගා ගැනීමට ඔබ වහන්සේලාගේ පිහිට ආරක්ෂාව නෝලුව සැරසේවා. මේ දුරුකතර ගෙවාගෙන දින ගහන මුළුල්ලේ හුඟ දෙනෙක් දන්නේ නැති යම් කිටිපිරිසක් දන්න උඩමාලි බඩ හරහා තියෙනා වූ දික්කන්ද හරහා තියෙනා වූ වනපෙතකින් තමයි මේ අවාරේ පැමිණියේ. ඒක නිසා මේ නොයේ කරදර බාධක මැද්දේ හරියට කුසට ආහාරයක් නැතුව මේ ගමන් පැමිණෙන්නේ ආසාවට නෙමෙයි, බලලෝභීත්වයට කෑදරකමට නෙමෙයි, සැබෑ ලෙසම තියෙනා වූ ජාති ආලය ආගම් ආලය මෙන්න මේ සියලු සත්‍යයට සැපේ සුඛ විහරණය ගෙනත් දී මේ අරමුණ. එහෙනම් මෙන්න මේ තැනදී සියලු දෙවියෝ යම්සේ මේ සියල්ල දැක මිනිසුන්ට උදව්පකාර කරන්න පැමිණෙද්ද ඒ වාගේම මිනිසුන් තුලත් ප්‍රඥාව තිබිය යුතුයි. මිනිසුන් තුල ප්‍රඥාව තිබුණොත් තමයි මේක හඳුනා ගන්න පුළුවන් වෙන්නේ, තීරුම් ගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා මෙන්න මේ කියා සිටිනා වූ කරුණු කාරණාවන් සම්බන්ධව සියලු දෙනා විශේෂයෙන් තීරුම් ගනිත්වා. සියලු සත්වයන් වාගේම මේ මනු ප්‍රජාව වාගේම මේ සියලු දෙවියන් ඇසර පෙනෙන නොපෙනෙන සියලුම ඒ ශක්ති කදම්බයන් මේ සියල්ලත් තීරුම් අරන් මෙතෙන් පටන් උත් තව තවත් ඒ අවශ්‍ය කරන්නා වූ වාතාවරණයම සැකසේවා. යම් හේකින් කරන කියන කටයුතු මාලාවන් වලදී දැන නොදැන වැරදි වීනම් පළමුවත් දෙවනුවත් තෙවනුවත් සමාව ලබා දීලා නිරන්තර නිසියාකාර පිහිට ආරක්ෂාව සැලසේවා. මේ තාගුදුර රැස් කරගත්තා වූ සියලුම පුණ්‍ය ශක්තියින් සියලු දෙවියන්ට අනුමෝදන් කරමි. ඔබ වහන්සේලා සතුටින් යුක්තව මේ පින්පෙත් අනුමෝදන්ව ප්‍රාර්ථනා කරන්නා වූ බෝධියකින් උතුම් නිර්වාණය සාක්ෂාත් කරවා ගැනීමට අවශ්‍ය කරන්නා වූ පාරමිතා ධර්ම සපුරා ගන්න ගමන් මේ උතුම් ගෞතම සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ ධර්මස්කන්ධය සුරක්ෂිත කරවා ගැනීමටත් ඒ ආරක්ෂා කරවා ගැනීමටත් ශාසනයට ලැබෙති හිතකාමී ඒ
පිරිසක් නිර්මාණය කරවා ගැනීමටත් උතුම් වූ සම්බුදු ධර්මතාවයේ පෙරදරි කරවාගෙන ගමන් කරන්නා වූ රාජ්‍යයක් නිර්මාණය කරවා ගැනීමටත් අවශ්‍ය කරන්නා වූ මාවත සැකසේවා. ඔබ වහන්සේලාගේ දේව ආශිර්වාදයේ රැකවරණයේ නෝඩුව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සාදු සාදු සාදු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහින්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහින්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සම්බුද්ධ දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහින්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශාවකං. චිරන් රක්ඛන්තු නං පරන්ති. සාදු සාදු සාදු. විබඳු උතුම් ලංකාවේ දසතින් දුසිරිත් බෝවේ. මේ ගැන වැඩ කළොත් ලොවේ නුබෙත් මගෙත් නපතියවේ. හිටු කොට කළ යුතු යුතුකම් ලැබුණත් ලෝකෙන් ගැරහුම් ඉවසන්නට පුළුවන් නම් නුබයි මගේ පුතා උතුම්.